Good evening and welcome to the Daily News Roundup with Daily Mirror Online. You're with me, Bhakti Abe Surya. Let's take a look at our headlines. 3 persons, including the father-in-law of Zahran Hashim, arrested. Permission will not be granted to hold any kind of public gathering in the coming month. Sajith Premadasa visits Harin Fernando in hospital. Grama Niladhara divisions in Variapala isolated. New clusters of COVID-19 have been identified. Pfizer agrees to supply 5 million doses of its COVID-19 vaccine to Sri Lanka. Now diving into those stories in detail. 3 persons, including the father-in-law of Easter Sunday attack mastermind Zahran Hashim, were arrested by the Terrorism Investigations Division at Kakunagolla in Kuliyapitiya for having attended extremist ideology lessons conducted by Zahran. Police spokesman DIG Ajit Rohana said the suspects aged between 42 and 55 would be detained for further questioning. He also stated that the Terrorism Investigation Division had earlier arrested a large number of suspects who had attended the brainwash lessons conducted by Zahran. 2019 අප්‍රේල් මාස 21 වෙනි දින සිදු පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කිරීමේදී එම ප්‍රහාරය සහ ඊට පෙර සිදු ත්‍රස්ත ක්‍රියාකාරකම් සම්බන්ධයෙන්ුත් අකණ්ඩ විමර්ශන ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සිදු කරනු ලබනවා. ඒ වගේම මෙම ප්‍රහාරයේ ප්‍රධාන අපරාධකරුවන සහරාන් හෂීම් නැමැති පුද්ගලයා විසින් 2018 වර්ෂයේ ලංකාවේ විවිධ ප්‍රදේශවල අන්තවාදයට සම්බන්ධ පන්ති පවත්වා තිබෙන බවට වාර්තා වෙනවා. ඒ ආකාරයට පන්තිවලට සහභාගී වූ එම පන්ති සංවිධානය කළ පුද්ගලයන් ගණනාවක් මේ වන විට ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය මගින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ අතර ඊයේ දින කුලියාපිටිය කැකුණගොල්ල ප්‍රදේශයේදී සහරාන් හෂීම් විසින් ඔහුගේ අනුගාමිකින් යොදවා පවත්වන ලද පන්තිවලට සහභාගී වූ පුද්ගලයන් 30 දෙනෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. මොවුන් වයස අවුරුදු 40ක්, වයස අවුරුදු 52ක් සහ වයස අවුරුදු 55ක් වන අයවලුන් බවටයි වාර්තා වෙන්නේ. මොවුන් අත්අඩංගුවටගෙන ඇත්තේ කුලියාපිටිය කැකුණගොල්ල ප්‍රදේශයේදී. අත්අඩංගුවට ගන්නා ලද සැකකරුවන් 30 දෙනා ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය වෙත රැගෙන විත් තිබෙනවා. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ ප්‍රතිපාදනය යටතේ ඔවුන් රඳවා තබාගෙන තවදුරටත් ප්‍රශ්න කිරීමට නියමිතව තිබෙනවා. ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය මේ පිළිබඳව වැඩිදුර පරීක්ෂණ සිදු කරනු ලබනවා. ඒ වගේම ඊයේ දින වවුනියාව ප්‍රදේශයේදී තවත් පුද්ගලයෙකු ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඔහු වයස අවුරුදු 42ක පමණ පුද්ගලයෙකු බවටයි වාර්තා වෙන්නේ. මියගිය LTT සමාජිකයින්ගේ නමින් හැඳුනුම්පත් ඒ වගේම ව්‍යාජ ගමන් බලපත්‍ර සකස් කර යම් යම් පුද්ගලයන් විදේශගත කරන බවට තොරතුරු ලැබී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් මොහු අත්අඩංගුවටගෙන තිබෙන්නේ. මොහුත් රඳවා තබාගෙන තවදුරටත් ප්‍රශ්න කිරීමට නියමිතව තිබෙනවා. State Minister of Primary Health Care, Epidemics and COVID-19 Disease Control, Dr. Sudarshani Fernando Pulle stated, permission will not be granted to hold any kind of public gathering in the coming month. She said considering the relaxing of current quarantine regulations and imposing new 2-week quarantine regulations is underway. All decisions that were taken will be discussed with the President at the COVID-19 Task Force meeting today to obtain permission from him. Opposition leader Sajith Premadasa and Samagi Jana Balawegaya MP Manusha Nanayakara today visited SJB MP Harin Fernando, who is currently under treatment at a private hospital in Colombo for a minor illness. Samagi Jana Balawegaya අපේ ඒකායන අරමුණ පාස්කු ප්‍රහාරයට සම්බන්ධ වුණු මහමුලකරුවන් ක්‍රියාකාරීව දායක වුණු සියලුම දෙනා නීතිය හමුවට ගෙන ඇවිල්ලා ඒ නීච ත්‍රස්තයින්ට ලබා දිය හැකි උපරිම ඉහළම දඬුවම ලබා දීම. ඒ උදෙසා හරින් ෆර්නෑන්ඩෝ මැතිතුමා පසුගිය දිනක පාර්ලිමේන්තුවේ කරුණු කාරණා ගණනාවක් එළි දැක්වුවා. කවුරුත් නොදන්නා කරුණු ගණනාවක් හෙළිදරව් කරා. එතුමා ඒ කර්තව්‍ය ඉෂ්ට කරේ පාස්කු ප්‍රහාරයෙන් විපතටපත් වුණු ජනතාවටත් කතෝලික ප්‍රජාවටත්
ලංකාවාසී ජනතාවටත් සාධාරණයක් ඉෂ්ට කිරීමේ ඒ නිර්මල චේතනාවෙන්. නමුත් මේ වන විට අපිට අහන්නට ලැබෙනවා එතුමාව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවලා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට අරගෙන එතුමාව හිර කරන්නට යම් ප්‍රයත්නයක් තිබෙනවා කියන එක පිළිබඳව අපිට ආරංචි ලැබෙනවා. බොහොම පැහැදිලිව ඒ අදාළ බලධාරීන්ට මම කියන්න කැමතියි පාර්ලිමේන්තුවේ කරපු කිසිම ප්‍රකාශයක් පිළිබඳව මේ රටේ කිසිම බලධාරියෙකුට මන්ත්‍රීවරයෙකුගෙන් ප්‍රශ්න කරන්නට ඒ කරුණු කාරණා පිළිබඳව එතුමාගෙන් ප්‍රශ්න කරන්නට තොරතුරු විමසන්නට කිසිම අයිතියක් නැහැ. මම ඒ සියලු දෙනාටම කියන්න කැමතියි පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට තිබෙන වරප්‍රසාද පනත හොඳට කියවලා වැඩ කටයුතු කරන්නයි කියලා. අපි ඉන්නවා හරින් ෆර්නෑන්ඩෝ මැතිතුමත් එක්ක. හරින් ෆර්නෑන්ඩෝ මැතිතුමාව අත්අඩංගුවට ගන්නවා නම් සමගි ජන බලවේගයේ සියලුම මන්ත්‍රීවරුන් නියෝජනය කරන එහි නායකයා හැටියට මම කියන්න කැමතියි එහෙනම් අපිවත් අත්අඩංගුවට ගන්න. මොකද එතුමා ඒ කරපු ප්‍රකාශයට අපි සියලු දෙනාම බද්ධයි. අපි සියලු දෙනාම සම්බන්ධයි. එහෙනම් සියලු දෙනාම ගන්න ඕනේ අත්අඩංගුවට. සියලු දෙනාටම පුළුවන් ඩියෝ ගහන්න. අපි ලෑස්ති හිරකවල් වල ලගින්න සත්‍ය වෙනුවෙන්. The National Operations Centre for Prevention of COVID-19 Outbreak stated that Niravia and Nikadalupota Grama Niladhara divisions in Variapola have been isolated with immediate effect. Dr. Sudat Samaravira stated that the new clusters of COVID-19 originating from 3 garment factories in Kurunegala have been identified. ඊයේ දවස් තුලදී COVID-19 රෝගීන් 672ක් වාර්තා වුණා. එයින් 657ක් අපේ රට තුලදී හඳුනාගත්තු රෝගීන්. තවත් 15 දෙනෙක් විදේශවල සිට පැමිණ නිරෝධායන වෙමින් සිටියේදී හඳුනාගත්තු පිරිස. අපි දකිනවා පහුගිය දින කිහිපය තුලදී COVID-19 රෝගීන් වාර්තා වීම දිනෙන් දින ඉහළ යාමක් සිදු වුණා. ඊයේ දවස් තුලදීත් ඒ ආකාරයටම විශාල වැඩිවීමක් අපි දැක්කා. මේකට ප්‍රධානම හේතුව වන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඇඟලුම් කර්මාන්ත ශාලා 3ක් ආශ්‍රිතව ඇතිවෙච්ච පොකුර. ඒ පොකුරේ සේවය කරන අය වාසය කරන පවුල්වල ඔවුන්ගේ පවුල්වල අයගේ අතර රෝගීන් හමු වීමත් ඒ ප්‍රදේශවල රෝගීන් හමු වීමත් නිසා තමයි මේ වැඩිවීම සිදු වෙන්නේ. ඒ නිසා අපිට කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගම්මාන කිහිපයක් හුදකලා කිරීමට සිදු වුණා. මේ තත්ත්වයේ යටතේදී ඉදිරියේදීත් අපි COVID-19 රෝගීන් තවත් වැඩිවීමක් බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම සිංහල සහ දෙමළ අවුරුදු සමයේදී සෞඛ්‍ය ආරක්ෂිතව ජනතාවගේ හැසිරීම අපි බලාපොරොත්තු අපේක්ෂා කරපු මට්ටමට සිදු නොවන නිසා. Pfizer has agreed to supply 5 million doses of its COVID-19 vaccine to Sri Lanka under a commercial agreement with the State Pharmaceuticals Corporation. State Minister of Production, Supply and Regulation of Pharmaceuticals, Professor Channajaya Sumana told Daily Mirror that the payment arrangement for the dispatch of Pfizer vaccines would be worked out later. He also said that the doses of Pfizer vaccine were smaller than others and therefore separate syringes will have to be arranged for administering it to people in the country. Besides, he said Sri Lanka had placed orders for 13 million doses of Sputnik 5 vaccine manufactured in Russia. It is a commercial arrangement between the SPC and the Gamaleya Research Institute of Russia. The minister said the Russian authorities would start the delivery process of the stock in batches starting from the end of this month. For further details on the stories, visit our website www.dailymirror.lk. Thank you for tuning in. I'm Bhakti Abe Surya and this is the Daily News Roundup.